ඉතින් හැමෝටම සුබ දවසක් කියලා පිළිගන්නවා අපේ WordPress course එකේ තුන්වෙනි වීඩියෝ එකට. ඉතින් තුන්වෙනි වීඩියෝ එක කරන්න යන ඉතින් සම්පූර්ණ වෙබ්සයිට් එකක් හදන්න. හරි. ඉතින් බලමුද කොහොමද ඉක්මනට කරන්න කියලා. හරි. ඉතින් මේ වීඩියෝ එක බලද්දී බලන කලින් හරිද? දැන් කලින් වීඩියෝස් දෙක බැලුවේ නැත්නම් අනිවාර්යෙන් බලලා ඉන්න. පළවෙනි එක. ඊළඟ එක තමයි මේ සියලුම වීඩියෝස් ඕගලන්ට හම්බෙන්නේ හරිද? නොමිලේ. ඉතින් YouTube එකේ true ඒ වගේම තමයි Facebook එකේ true. ඉතින් මේව නොමිලේ දෙන්න හේතුව බලව කොහොම හරි ගේමක් ගහලා පොඩ දාගන්න ඕනේ. හරි. ඉතින් මේ වගේ වීඩියෝස් තව නැතුව නැහැ කියලා කියනවා නෙමෙයි. හැබැයි ඔයාට මේ වීඩියෝස් වල තියෙන වෙනස මොකක්ද කින්ද මන්ද කියලා ඇත්තටම කමෙන්ට් එකක් දාන්න යන්න ඕනේ, ලයික් එකක් දාන්න යන්න ඕනේ. ඒ වගේම තමයි යාළුවොත් එක්ක ෂෙයා කරගන්න. හරි. ළඟ ඉන්න එකට වෙන වෙන තොරණ කමක් නැහැ. තවයි ගොඩක් මිනිස්සු ඉන්නවා ඉගෙන ගන්න බලන් ඉන්න. ඒ මිනිස්සුන්ට අනිවාර්යෙන් උගන්වන්න. එතකොට ඔයාගේ knowledge එකත් සම්පූර්ණයෙන්ම improve වෙවි. ඉතින් මම ඕගලන්ට උගන්වන හින්දා තමයි ඇත්තටම මගේ knowledge එක සම්පූර්ණයෙන්ම යටමලයක ඉඳන් උඩමලයකට එන්න පටන් ගත්තේ. නැත්තම් මම උගන්වන්න නැතුව මම සාමාන්‍ය හැමෝම ඒ කියන්නේ හැම ළමයා වගේම ඉගෙන ගත්තා නම් විතරක් කරා නම් හරිද? ඒ කියන්නේ මට මුකුත්ම කරගන්න වෙන්නේ නැහැ. ඒකින්ද තමන්ගේ දැනුම තමන් හංගන් තියාගන්න නැතුව හැම තිස්සම තව කෙනෙක්ට දෙන්න බලන්න. හැබැයි ගන්න කෙනෙක්ට දෙන්න බලන්න. අර වැලියු එකක් නැති මිනිස්සෙට දෙන්න යන්න එපා. හරි. ඕකේ. දැන් අපි ඕපන් කරගන්නවා Windows key එකයි E එකයි ගහලා මෙන්න මේ විදිහට අපේ මේ එක ඕපන් කරගෙන this PC ගිහිල්ලා local disk එකට ගිහිල්ලා මේකේ තියෙනවා කිව්වා exam කියලා folder එකක් but මම එදා install කරේ exam yt කියලා එකක්. ඒකට ගිහිල්ලා htdocs කියන එකට යනවා. හරිද? ඉතින් htdocs එකේ තමයි අපේ matta කියන folder එක තියෙන්නේ. හරි. ඉතින් ඊට පස්සේ මම කිව්වා දැන් මෙතෙන්ට ගිහිල්ලත් ඕපන් කරගන්න පුළුවන්. හැබැයි එහෙම නැත්නම් මෙතෙන්ට ගිහිල්ලා කෙලින්ම xampp කියලා ගහලා ඔයාලට control panel එක මේ විදිහට ඕපන් කරගන්න පුළුවන්. එතකොට ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට යටින් icon එකක් එනවා. මතක ඇති කියලා හිතනවා. ඒ වගේම තමයි මෙන්න මේ උඩ control panel එක අපිට ආවා. ඉතින් මේකේ ඔයාලට start එක බලලා මෙතනත් start එක බලලා Apache එකයි MySQL කියන මෙන්න මේ services දෙකම start කරගන්න පුළුවන් කියන එක ඔළුවේ තියාගන්න. හරි. එහෙම start කරගත්තට පස්සේ ඉතින් මේ කේල් මලෙන් ඇති වැඩක් වෙන්නේ නැහැ. සල්ලම ගත්තොත් ඒක close කරලා දාන්න පුළුවන්. ඒතකොට මොකද්ද වෙන්නේ? යටට යන එකයි වෙන්නේ. හරිද? ඒවා මම කලින් කතා කළා. හරි. ඉතින් දැන් මොකද කරන්න තියෙන්නේ? අපිට htdocs එක අපි open කරගමු. මොකද මේක sometimes අපිට ඕන වෙන්න ඕනේ හින්දා හරිද? අපි htdocs එක open කරගමු. ඒකේ matta කියන folder එකට අපි already මොකද්ද install කරන් තියෙන්නේ? WordPress කියන එක install කරන් තියෙනවා. හරි. ඉතින් මේ සම්පූර්ණ වීඩියෝ එකෙන් පස්සේ මම ඊළඟට ඔයගලන්ට කියා දෙනවා තවත් සුපිරිම දෙයක් තමයි මොකද්ද WordPress වලින් පස්සේ Joomla කියන එක මම ලොකුවට recommend කරන්නේ නැහැ හැමදේම use කරන්න කියලා. හැබැයි මේ වෙද්දි trend එකක් ලංකාවේ යන්න බලන් ඉන්නවා. හරිද මේ Joomlaත් එක්ක. හරිද? ඉතින් මේ Joomlaත් කොහොමද මෙහෙම කරද්දි ඉගෙන ගන්න කියලා මම ඔයාලට කියා දෙන්නම්. හරි. ඕකේ. දැන් කරන් තියෙන මෙච්චරයි. මෙන්න මෙතන මේ WordPress එක ඔයාලට load කරන්න පුළුවන්. මෙන්න මේ URL එකේ URL bar එකේ localhost කියලා ගහලා localhost කියලා නිකන් ගෙහුවොත් එහෙම ඔයාලට එන්නේ dashboard එක. හරි. ඉතින් ඔයාලට පුළුවන් dashboard වෙනකොට matta කියලා මෙතන type කරන්න. type කරලා පස්සේ ඔයාලට අපේ website එක නැත්නම් අපි කලින් videos දෙකේ හදාගත්ත blog එක අතරම website එකක් කියලා කියන්න බෑ. blog එක අපිට load වෙවි. ඉතින් load එකක් පොඩක් ඉතින් එමු බලන්න. හරි. තාම ආවේ නැද්ද? මොකද දන්නේ නැහැ නේද? හරි බලමු අපි ගිහිල්ලා පොඩ්ඩක් ෆෝල්ඩර් එකට මොකුත් වෙලාද කියලා නෑනේ. හරි අවුලක් නැහැ. එහෙම තමයි. චුට්ටක් ඩාන් වෙලා ඩුන් එනවා. local server එකේ තියෙන local server එකේ තියෙන ඉඳලා ඉන්ටර්නෙට් එකේ බලපෑමක් නැහැ. හරිද? first time load එකට පොඩි වෙලාවක් යාවි. ඒකට ඉතින් පොඩි වෙලාවක් දෙන්න එච්චරයි. හරිද? එතකොට ඔයාට මේ විදිහට load වෙවි. ඉතින් මේ තියෙන අපි හදමු ලස්සන වෙබ්සයිට්. ඇත්තට මේක පට ලස්සනයි. හරි. දැන් මම මේ වෙබ්සයිට් එකට මේ blog එකට ඇත්තට වෙබ්සයිට් එක කියලා බෑ. මේක blog එකක්. මොකද හේතුව අපිට articles දාන්න පුළුවන්. ඒ articles වල මේ විදිහට click කරලා ඇතුළට යන්න පුළුවන්. හරි කතාව තියෙනවා. ඉතින් මෙහෙම නැතුව කොහොමද අපි වෙබ්සයිට් එකක් හදන්න කියලා මම ක්ෂණිකව කියා දෙන්නම්. ළමයි මෙන්න මේක මෙහෙම තියෙද්දි මේක copy කරලා අලුත් tab එකක් කරගෙන paste කරලා මෙතන අන්තිමට ගහන්න wp aliran මේ wp-admin කියලා ගන්න. ගහලා enter කරන්න. enter කරාට පස්සේ ඔයාලට පුළුවන් වේවි ওই විදිහට කොහෙද admin panel එකට නැත්නම් admin login එකට යන්න. හරි. admin login එකට ගියාට පස්සේ ඔයාලට තියෙන මෙන්න එතන admin මං හිතන්නේ එදා මම ගහ password මට මතක නැහැ. matta කියලාද කිව්වේ? ඔව්. admin මම හිතන්නේ matta කියලාද කිව්වේ. හරිද? ඔන්න login එනවා. login වුණාට පස්සේ බලමු password එක හරිනම් ඔන්න විදිහට අපිට dashboard එකට ළමයි මේකට කියන්නේ අපි dashboard එක කියලා. ඔන්න ගියා. හරි. ගියාට පස්සේ මෙන්න මේක අපි මුකුත් ක්ලික් කරලා නැහැ. මේ තියෙන දේවල් ඔක්කොම අයින් කරලා දාගන්න dismiss එච්චරයි. හරි. ඔයාලට මුලවම මෙන්න මේ plugins වලට ගිහිල්ලා install plugins වලට ගිහිල්ලා හරිද බලන්න ඔයාලට අවශ්‍ය නැති plugins තියෙනවද කියලා. ඉතින් plugin එකක් කියලා කියන්නේ සාමාන්‍යයෙන් මේ WordPress වල functionality එකට ඔයාලට improve වෙන දේවල්. ඉතින් මම ඉක්මනට හයියෙන් කිව්වට ඔයාලට මම හයියෙන් කියන්නේ හිමින් කියා ගන්න ඕන නම් ඔය YouTube එකේ යට තියෙන බටන් එකක් හරිද settings button එකක්. ඒ settings button එක ඔබලා පොඩ්ඩක් මාව හිමින් කියන විදිහට දාගන්න. හරි. ඕකේ. ඉතින් මං හයියෙන් කියන්නේ නැතු හිමින් නම් කියන්නේ ඔයාලට තව හයියෙන් ඕන නම් ඔයාලට පුළුවන් ඒකෙන් ගාලා විදිහට අන්න ඒකෙනුත් settings වලින් කියලා මාරු කරගන්න. හරි. ඕකේ. දැන්
මෙන්න මේ ප්ලගින්ස් කියලා කියන්නේ සාමාන්‍යයෙන් ෆන්ක්ෂනැලිටි එක සම්බන්ධ කතාවක්. ඒ කියන්නේ අපි කියන්නේ වෙබ්සයිට් එකේ මොන හරි දේවල් ෆන්ක්ෂනල් චේන්ජ් එකක් වෙන්න ඕන නම්, ඒ කියන්නේ ක්‍රියාකාරකමේ මොන හරි ගැටලුවක් වෙන්න ඕන නම්, හරිද? ගැටලුවක් නෙමෙයි වෙනසක් වෙන්න ඕන නම් අන්න අපි ඒකට ප්ලගින්ස් පාවිච්චි කරනවා. ඉතින් ප්ලගින්ස් සමහරවිට අපිට තීම් එකේ මොන හරි චේන්ජස් කරගන්නත් යූස් කරන්න පුළුවන්. තීම් එක කියලා කියන්නේ මේ පේන දේ, හරිද? හිතන්නකෝ නිල් පාට තියෙනවා. ඊට පස්සේ වෙන මේක මේ පැත්තට වෙලා තියෙනවා, මේක මේ පැත්තට වෙලා තියෙනවා. ඔයාට ඕන නම් මේක මේ පැත්තට ගන්න sometimes ඒකට ප්ලගින් එකක් පාවිච්චි කරන්න පුළුවන්. මතක තියාගන්න. බැරි කමක් නැහැ. හරි. ඕකේ. ඉතින් මෙන්න මෙතනදී මේ ප්ලගින්ස් දෙකම මට වැඩක් වෙන්නේ නැහැ. ඉතින් ඒකින්ද මෙන්න මේ ටික් එක දාලා මම මෙතන delete කියන බටන් එක තෝරලා, delete කියන බටන් එක නෙමෙයි delete කියන option එක තෝරලා apply කියන බටන් එක ඔබලා enter කරනවා. enter කරාට පස්සේ දැක්කද? ඔන්න ඔය විදිහට delete වුණා. හරි. දැන් මම refresh එකක් දෙනවා F5 ඔබලා. F5 ගියේ කීබෝඩ් පස්සේ refresh වුණා. හරි. දැන් මේ plugins වලට ගිහලා add new ගිහිල්ලා හරිද? මට පුළුවන් මම කැමති plugin එකක් මෙතනට install කරගන්න. ඉතින් මේකේ plugins ලක්ෂ ගණනක් තියෙනවා. හරිද? මම දන්නේ නැහැ ලක්ෂ ගණනක්ද කියලා, බට් ලක්ෂ ගණනක් තියෙනවා වගේ කියලා හිතනවා. හරි. කොහොම හරි මේකේ popular එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් සාමාන්‍යයෙන් popular plugins දැන්ට වැඩියෙන්ම popular දේවල් මොනවද කියලා බලාගන්න. ඉතින් ඔයාලට පේනවා ඇති වැඩියෙන්ම popular contact form 7 එක. ඒකට හේතුව මුලින්ම සාමාන්‍ය වෙබ්සයිට් එක ප්‍රධාන අංගයක් විදිහට ගන්නවා contact form එක කියන එක. ඉතින් ඒකෙන් හින්දා contact form 7 කියන එක පාවිච්චි කරනවා. ඒකට තරු 4ක් තියෙනවා. හැබැයි දෙවෙනිට ඉන්නේ කවුද කියලා බලන්නකෝ. එයා තමයි අපි කතා කරන්නේ යන කෙනා. Element. හරි. Element එක කියලා කියන්නේ වෙබ්සයිට් build එකක් නැත්නම් page build එකක් කියලා කියනවා. ඉතින් මේක පාවිච්චි කළාට පුළුවන් ගැම්මෙන් ඔයාගේ වෙබ්සයිට් එක හදාගන්න. ඉතින් ඒකට මම අනිවාර්යෙන් ඔයාට යම් කිසි දුරක් යනකම් මේකෙදි කියලා දෙනවා, බය වෙන්න එපා. හරිද? ඉතින් මේක නවතින්න හේතුවක් වෙන්නේ නැහැ. හැබැයි නවතින්නේ ඕගොල්ලන්ගේ comments, likes ඒ දේවල් ටික අඩු වුණොත් විතරයි. ඉතින් දාන්න පුළුවන් ප්‍රමාණයක් comments දාපල්ලා, යාළුවොත් එක්ක share කරපල්ලා. ඊට පස්සේ ගන්න පුළුවන් ප්‍රමාණයක් views ගන්න. එච්චරයි. හරි. කොහොමරි මෙන්න මෙතන install now කියන බටන් එක ගෙබුවට පස්සේ ඔන්න Element කියන එක install වෙන්න පටන් ගන්නවා. මේ අපි install කරේ ළමයි Element වල free plugin එක. මොන plugin එකද? Free plugin එක. හරි. Element free plugin එක install කරනවත් එක්කම මම classic editor කියන එකත් install වෙන්න දෙනවා. හරිද? මේ installation එක වෙද්දි බං උඹලට internet ඕනේ නැත්තම් එහෙම අවුල් වෙනවා. හරිද? ඉතින් ඒ කියන්නේ fail වෙනවා කියන එක. හරි. එතකොට මෙන්න මේ විදිහට install වෙනවා කියලා කියන්නේ සරලව ගත්තොත් අපේ computer එකට internet එකෙන් download වෙනවා කියන එක. WordPress server එකේ තියෙන මේ plugin එක අපේ client computer එකට අපි කියන අපේ computer client කියලා. පළවෙනි පාඩම බැලුව නැත්නම් ගිහලා බලන්න. හරි. client computer එක download වෙනවා කියන එක තමයි මෙතනදී අදහස් කරන්නේ. හරි. දැන් මේ install වුණාට පස්සේ download වුණාට පස්සේ කියලා හිතන්නකෝ. හරි. ඔන්න install වුණාට පස්සේ activate කියන බටන් එක එකක එබුව ගමන් මොකද වෙන්නේ? අන්න ඔයාව සම්පූර්ණයෙන් වෙනම තැනකට යාවි. පොඩ්ඩක් ඉන්න තාම ගියේ නැහැ. මම මේ යන්න ඉස්සෙල්ලා කිව්වේ. හරි. දැක්කද? Element එකට activate click කරපුව ගමන් ඔයාව Element එකේ අදාළ තැනට යනවා. ඉතින් මම මේක යන්න හේතුව හිතාමතාම තමයි. මොකද ඔයාව නිකන් හරි මේ විදිහට ගියොත් එහෙම ඔයා දන්නේ නැහැ එතනින් එහාට කොහොමද යන්නේ කියලා. හරි. ළමයි මේ වගේ දෙයක් ආවොත් එහෙම මේවට දිගේ escape create my account පොඩි බබ්බු වගේ ඒ වගේ යන්න එපා. මෙන්න මෙතන කෙලින්ම close button එක ඔබලා දාන්න. හරිද? මොකක් හරි වෙයි. මොකක් හරි වුන්නේ නැහැ. මොකක්ද උනේ? සම්පූර්ණයෙන්ම ආයේ dashboard එකට ආවා. මොකද්ද මේකට කියන්නේ? dashboard එක. හරි. ළමයි මේකේ ආයෙ ඔයාලට පුළුවන් plugins කියන එකට යන්න. plugins කියන එක ගියාට පස්සේ දැක්කද? Element කියන එක Element has been activated. That's all. හරිද? ඔයාගේ Element කියන එක activate වෙලා තියෙන. ඒ කියන්නේ deactivate button එක ඔබන්න තියනවා කියන්නේ බං activate වෙලා තියෙනවා කියන එක. හරි. ඉතින් classic editor එකත් මේ විදිහට activate කරගමු. activate කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. හරිද? මේ දෙකම activated state එකේ තියෙන්නේ. මම කියන්නම් classic editor එකයි install කරේ කියලා. ඔබ බලන්නකෝ ආයෙ deactivate කරලා ඔයාලට මතකද කලින් post එකක් දාන්න ගියාම add new ගියාට පස්සේ මෙතන තිබ්බ view එක. උදාහරණයක් විදිහට මේ view එක පට්ට කැතයි. හරිද? WordPress වල අලුත් update එකත් එක්ක ආපු view එක තමයි මේක. මේක හොඳයි සාමාන්‍යයෙන් මේ view එකත් එක්කම වැඩ කරන මිනිස්සුන්ට. හැබැයි මට නම් මේක set වෙන්නේ නැහැ බං. එතකොට මට විතරක් නෙමෙයි මේ ලෝකේ ගොඩක් කට්ටියට මේ view එක set වෙන්නේ නැහැ. ඒක හින්දා තමයි අපි activate කරන්නේ මොකද්ද? classic editor කියන එක. දැන් මම මේකට ගිහලා refresh එකක් දුන්න ගමන් බලන්න මොකද්ද වෙන්නේ කියලා. හරිද? දැක්කද? මේ තියෙන්නේ WordPress වල පරණ view එක. ඉතින් මේක තමයි අපිට set වෙන view එක විදියට සලකන්නේ. කොච්චර WordPress අලුත් වුණත් අපිට set වෙන්නේ පරණ ක්‍රමේ. හරි. දැන් ඔන්න plugin එකෙන් වෙච්ච දේ දැනගත්තනේ. හරි. ඊළඟට Element plugin එක කියලා කියන්නේ page build එකක්. හැබැයි මේකට අපි තව කතාවක් දාගන්නවා. ළමයි Element Pro කියා දෙනවා කියලා මම comments වල ලොකුවට කිව්වා. හරිද? හැබැයි Element Pro කියන එක මෙන්න මේ විදිහට තමයි යන්නේ. Element ඇත්තට මෙතනදී අපි ගහන්න ඕනේ Pro Elements කියලා search කරන්න Google එකේ. Pro Elements search කරාට පස්සේ ඔයා මෙතනින් ගිහලා Pro download කරගන්න හදන්න එපා මේ plugins වලින් කියලා. ඔයාලා Google එකේ search කරන්න Pro Elements කියලා. එතකොට ඔයාව proelements.org කියන website එකට යාවි. බලන්න කියලා තියෙන්නේ free WordPress plugin that enables pro features in the Elementor page builder. ඒ කියන්නේ සාමාන්‍යයෙන් Pro එක සල්ලි දීලා ගන්න ඕන එක. හරිද?
අපි පාවිච්චි කරන්නේ ඒක ඕනං හරිද ඒක පාවිච්චි කරන්න ඕනේ නම් හරිද ඔයාට ඒක නැතුව ඔයාට ඒකේ තියෙන ෆීචර්ස්ම තව කෙනෙක් හරිද ඕපන් සෝස් විදියට මම හිතන්නේ ඕපන් සෝස් වෙන්න ඕනේ දන්නේ හරියටම ඕපන් සෝස් විදියට ලියලා තියෙනවා මොකද්ද මේ ප්‍රෝ එලිමන්ට්ස් කියන එක හරි ඉතින් මේකේ ලීගල් පැත්ත ගත්තොත් එහෙනම් කිසි ගැටලුවක් නැහැ මොකද විශේෂයෙන් මේක GitHub එකේ තියෙන මේ එකක් හරිද ඒ වගේම තමයි මේ WordPress කියන එක කොහොමත් අයිති වෙන්නේ ළමයි සල්ලව ගත්තොත් එහෙම මේ මොකද්ද ඒකට කියන්නේ ගදයකට කියන්න ඇත්තම මතක නැහැ WordPress කියලා කියන්නේ ඇත්තම මේ කෝඩ් එක ඕපන් තියෙන්න ඕන platform එකක් කියලා ඉතින් CRM එකක්ම කස්ටමර් මොනවාද CRM means අපර මතක නැහැ CRM කියලා මේ දැන් මේකේ අග තියෙන හරි CRM එකක් කියලා කියන්නේ සාමාන්‍ය customer relationship මේක නෙමෙයි බඩින් මේ CRM නෙමෙයි මේකට කියන්නේ මේ WordPress නිකන් ගහලා බලමු මට අමතකුණා එක පාටම හරිද WordPress is a CMS හරිද content management system එකක් sorry හරි ඔක වචන ගොඩක් ඔළු වෙන්නේ ඒකයි කේස් එක හරි ඉතින් content management system එකක් විදිහට තමයි මේ WordPress එක හඳුන්වන්නේ ඉතින් මේ WordPress කියලා කියන්නේ open source platform එකක් මම කලින් කතා කරලා තියෙනවා ඒවා ගැන මේ open source platform එකක් වෙච්ච WordPress වල තියෙන plugins පවා open source විය යුතුයි නැත්නම් code එක open විය යුතුයි කියලා ඒගොල්ලෝ ගොඩක් වෙලාට කියලා තියෙනවා ඒකට අපි කියනවා open code නෙමෙයි මොකක් හරි කියලා මම නම් මතක නැහැ කොහොම හරි මෙන්න මේ pro elements එක බය නැතුව download කරගන්න download කරාට පස්සේ ඔයාලා මේ විදිහට file එකක් download වේවි හරිද ඕකේ ළමයි දැන් ඊළඟට ගන්න දෙන මෙච්චරයි plugins වලට ගිහිල්ලා කලින් අපි මෙතන add new click කරලා search කරානේ search කරෙත් නෑ ඇත්තටම popular ගිහිල්ලා මේ කතන්දර යන්නේ කරේ හැබැයි මෙතන search කරන්න පුළුවන් search කරොත් එහෙම දැන්ට install වෙලා තියෙන ඒ කියන්නේ දැන්ට අපිට install කරන්න පුළුවන් WordPress ඇතුළේ තියෙන plugins ඔක්කොම ටික මෙතන පෙන්නනවා හරි බර ලොට් එකක් තියෙනවා හැබැයි දැන් අපි කරේ ඇත්තටම ෆයිල් එකක් මෙතන ඩවුන්ලෝඩ් කරගන්න එකනේ අපිට ඕනේ මේ ෆයිල් එක මේකට අප්ලෝඩ් කරන්න නම් මෙන්න මේ ආපු zip එක බලන්න මේ zip කියලා කියන්නේ zip එක අපිට මෙතනට අප්ලෝඩ් කරන්න නම් ඔයාලට පුළුවන් මෙන්න මේකේ upload plugin කියන එක ක්ලික් කරලා මෙන්න මේ choose file කියන තැනට මෙන්න මේක ඇදගෙන ඇවිල්ලා අතරින් හරි හොඳට මලා ගන්න නැත්නම් ආයෙ රිවයින්ඩ් කරලා බලන්න මේ choose file එකේ කියන තැනට මේ හේම ඇදගෙන ඇවිල්ලා අතරින් ඇදගෙන ඇවිල්ලා අතල්ලා install now කියන බටන් එක ඔබන්න එතකොට වැඩි run and dusted වේවි බලන්න unpacking the package installing the plugin installed successfully මේ හැම දෙයක්ම කියවපම් බා හරිද මොකද ගොඩක් වෙලාවට මේ භාගෙට ඉගෙන ගන්න හදන්න එපා හැම දෙයක් එකක් නෑර කියවන්න ඕනේ හරිද ඇයි මේක යන්නේ ආසාවට නෙමෙයි මේක ඇතුලේ මොකක් හරි process එකක් වෙනවා ඒක කොහෙද වෙන්නේ ඒක මොකක් හරි මගින් නැවතුනොත් එහෙනම් මොකද කරන්නේ හරිද එතකොට මේ හැම දෙයක්ම අනිවාර්යෙන් ඉස්සරහදී ඔයගොල්ලෝ දැනගන්න ඕනේ හරි activate plugin click කරන්න activate plugin click කරලා පස්සේ ඔන්න දැන් plugin එක activate වුණාට පස්සේ ආය ඔයාව plugins install වෙන තැනට යාවි. ඉතින් මෙන්න මෙතනදී ඔයාලට කියනවා තාමත් get Elementor Pro කියලා අර මේ එකේ මොකද හේතුව මේ Pro Elements install කරා කියලා කිසිම මේ එකක් වෙන්නේ නැහැ. හරි. මට දැන් වචන set වුණා. This plugin enables GPL features. GPL කියලා කියන එකේ තේරුම මේ GPL meaning හරිද ඔන්න GPL කියලා කියන්නේ general public license එක. එතකොට මේ සාමාන්‍යයෙන් WordPress කියලා කියන්නේ GPL based මේ එකක් හරිද? ඒකේ හින්දා තමයි මෙන්න මේ GPL license එකත් එක්ක තියෙන හින්දා තමයි මේ Pro Elements කියන එකට කිසි ගැටලුවක් නැතේ. ඒ කියන්නේ ඔයාලට බය නැතුව Pro Elements use කරන්න පුළුවන්. හරිද? සහ ඔයාලට ඕන වෙලාවක GitHub එකට ගිහලා ඔච්චර ලොකු ප්‍රශ්නයක් තියෙනවා නම් මේකේ තියෙන කෝඩ් එක දිහා නිකන් බලන්න. ඉතින් මම ඇත්තටම අමාරුවක් නැහැ. ඒකින්ද ඔයා කෝකටත් ඕන නම් බලන්න නැත්නම් මං කියන හින්දා විශ්වාස කරලා දැන්ට වැඩේ කරගන්න. හරි. ඕකේ. දැන් මේ GPL powered මේ Pro Elements use කරාට පස්සේ දැන් අපිට Elementor Pro එකේ full power එක හම්බ වෙනවා. දැන් කරන්න තියෙන මෙච්චරයි ළමයි. ඔයා templates වලට යන්න. sorry templates නෙමෙයි appearance එකට යන්න. හරිද? එහෙම තමයි ඩාන් වෙන ඩෝන් එනවා. හරි appearance එකට ගිහිල්ලා කලින් අපි install කරේ bloggers කියන එකනේ. හරි. දැන් add new කියන බටන් එක ඔබන්නකො. හරි. add new කියන බටන් එක ඔබලා මෙතන නිකන් Elementor කියලා type කරන්න. හරි. අපි දැන් install කරන්න යන්නේ plugin එකක් නෙමෙයි බං theme එකක් ඈ. හරි. Elementor කියලා නෙමෙයි hello කියලා type කරන්න. හරි. code and theme එක. මේ තියෙන. හරි. hello කියලා type කරලා පස්සේ පොඩක් පල්ලෙහාට ගියාට පස්සේ hello Elementor කියලා එකක් එවි. අන්න ඒක install කරන්න. හරි. install කරාට පස්සේ බලන්න දැන් මේක පොඩක් වෙලා යනවා. හරිද? දන්නවනේ කතාව. එතකන් වට ඕන නම් මෙන්න මේ වගේ එකක් බොන්නත් පුළුවන්. හරි. මෙන්න මේක ඊට පස්සේ activate button එක ඔබන්න. activate button එක ඔබට පස්සේ වැඩි done and dusted. දැන් ගිහිල්ලා අපේ website එක ලස්සන තිබ්බ website එක කැත වෙලාද කියලා බලමු. ඔන්න refresh කරා. කැත ජරා website එකක් අවදැක්කද? හරි. එතකොට බලන්න මේ theme එකක් හින්දා වෙනස් වෙන දේවල් කොච්චරක් තියෙනවද කියලා. හරි. නිකම්ම බලන්නකො. හරි. එතකොට දැන් මෙන්න මෙතන කොච්චර කැත වුණත් හරිද? කොහොමද මේක සම්පූර්ණයෙන්ම අපිට අවශ්‍ය විදිහට වෙනස් කරගන්න, ලස්සන කරගන්න කියලා ඊළඟ වීඩියෝ එකෙන් බලමු. හරි. එහෙනම් හැමෝටම good luck. bye. like එකක් දාලා comment එකක් දාලා share කරලා support එකක් දෙන්න.